අද මම ඔයාලට අරගෙන ආවේ කේක් එකක් හදනකොට අපට අවශ්‍ය වෙන බඩු මොනවාද කියලා ගොඩක් අයට තියෙන ගැටලුවක් නේ. ඉතින් මගේ මේ වීඩියෝ එක බලලා ඔයාලගේ ගැටලු සියල්ල निराකරණය කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මුලින්ම අපට අවශ්‍ය වෙන්නේ oven එක. oven එක කියන එක තමයි අපිට අත්‍යවශ්‍යම දේ. ඉතින් මේ oven වර්ග වෙළඳපොලේ එක එක බ්‍රෑන්ඩ් වලින් අපිට ගන්න තියෙන සාමාන්‍යයෙන් ඔයා හෝම් බේකර් කෙනෙක් නම් ඔයාට කිලෝ 2ක වගේ oven එකක් ප්‍රමාණවත්. ඊළඟට අපට අවශ්‍ය වෙන දේ තමයි බීටර් එක. මේකත් වෙළඳපොලේ එක එක බ්‍රෑන්ඩ් වලින් සහ වෙනස් මිල ගණන් වලින් ඔයාලට ගන්න තියෙනවා. මේ තියෙන ස්කේල් එක කේක් හදන කෙනෙක්ට නැතුවම බැරි දෙයක් තමයි මේ කිචන් ස්කේල් එක කියන්නේ. මේකෙන් ඔයාලට පහසුවෙන් ඔයාලට ඕන කරන කුඩා ප්‍රමාණයක බරක් වුණත් මැනගන්න පුළුවන්. ඊළඟ එක තමයි පෙනීරය. මේක අපිට අවශ්‍ය වෙන්නේ පිටි, අයිසිං සුගර්, බේකින් පවුඩර් වැනි දේවල් හලා ගන්න. මේ තියෙන මෙෂරින් ස්පූන්ස්. මේකෙන් පුළුවන් ඔයාලට කිරි, වැනිලා ඒ වගේ පොඩි පොඩි දේවල් කේක් එකට පහසුවෙන් එක් කරගන්න. මේ තියෙන ස්පැචුලා. ස්පැචුලා එක අපිට ගොඩක්ම ඕනේ වෙන්නේ අයිසිං සුගර් කලවම් කරගන්න, අපේ කේක් බැටර් එක කලවම් කරගන්න. ඒ වගේ දේවල් වලට තමයි මේ ස්පැචුලා එක අපිට ඕනේ වෙන්නේ. මේ තියෙන්නේ කේක් ට්‍රේ. මේවා එක එක හැඩ වලින්, එක එක වර්ග වලින්, එක එක සයිසස් වලින් අපිට වෙළඳපොලේ ගන්න තියෙනවා. ඉතින් අපේ කේක් එකේ කියන්නේ ප්‍රමාණය අනුව අපිට පුළුවන් ඒවා වෙනස් විදිහට තෝරගන්න. මේ තියෙන්නේ කූලින් රැක් එක. මේකෙන් කරන දේ තමයි අපේ කේක් එක ඒ කියන්නේ බේක් වුණාට පස්සේ අපිට පුළුවන් මේකෙන් ඉක්මනින්ම අපේ කේක් එක නිවා ගන්න. මේ තියෙන්නේ ටර්නින් ටේබල් එක. අපේ කේක් එක අපිට කැමති පැත්තකට හරවා ගන්න පුළුවන් පහසුවෙන්. ඉතින් මේකෙන් අපිට පහසුවෙන් අයිසිං කරගන්න පුළුවන් අපේ කේක් එක. කේක් එක නීට් කරගන්න තමයි අපිට මේ ස්කේපර් එක අවශ්‍ය වෙන්නේ. ඉතින් මේකෙන් අපිට පුළුවන් ලස්සනට අපේ කේක් එක ස්මූත් කරගන්න. මේ තියෙන පැලට් නයිෆ් එක. කේක් එක උඩ ලස්සනට අයිසිං තවර ගන්න අපිට මේක ගොඩාක් උවමනා වෙනවා. මේ තියෙන නොසෙල්. ඉතින් අපි කේක් එක තවත් ලස්සන කරගන්න අපිට මේ නොසෙල් ඕනි වෙනවා. මේ තියෙන පයිපින් බෑග්ස්. මේක ඇතුළේ නොසෙල් එකයි අයිසිනුයි දාලා තමයි අපි කේක් එක අයිසිං කරගන්නේ. ඉතින් මේ පයිපින් බෑග් අපිට වෙළඳපොලේ ගන්න තියෙනවා එක එක සයිස් වලින් ස්මෝල්, ලාර්ජ්, මීඩියම් කියලා සයිසස් වලින් අපිට පයිපින් බෑග් ගන්න පුළුවන්. තියෙන්නේ සිලිකන් මැට් එක. මේකෙන් අපි කරන්නේ ෆොන්ඩන්ට් එක තුනී කරගන්නවා. ඒ වගේ දේවල් තමයි අපි මේකෙන් කරන්නේ. මේ තියෙන්නේ ෆොන්ඩන්ට් ටූල්ස්. මේ වගේ කරන්නේ සාමාන්‍යයෙන් ඩෝල් කෙනෙක් හදා ගන්නකොට, මල් හදා ගන්නකොට ඒ වගේ හැඩේ අපිට ලස්සනට මේ වගේ ස්මූත් කරලා ගන්න පුළුවන්. ඒකට තමයි මේ ෆොන්ඩන්ට් ටූල්ස් අපි භාවිතා කරන්නේ. තියෙන්නේ ලෙටර් කටර්ස්. මෙවුවා කැපිටල් සහ සිම්පල් කියලා අපිට වෙළඳපොලේ ගන්න පුළුවන්. ආයි නම්බර්ස් වලින් ගන්නත් පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ කටර්ස් පාවිච්චි කරලා අපිට ගහන්න ඕනි කියන වර්ඩින් එක ලස්සනට ගහ ගන්න පුළුවන් අපේ කේක් එකේ. මේ තියෙන රෝලින් පින් එක. ෆොන්ඩන්ට් අයිසිං තුනී කරගන්න. එතකොට ඒ වගේ දේවල් වලට අපිට මේ රෝලින් පින් එක අවශ්‍ය වෙනවා. සාමාන්‍ය රෝලින් පින් එකක් තෝරගන්නකොට සිලිකන් රෝලින් පින් එකක් තෝරගන්න එක ඉතාමත් වැදගත්. මේ කලරින් වර්ග දෙකක් තියෙනවා. ලික්විඩ් කලරින් සහ ජෙල් කලරින්. ඉතින් ඔයාලා කලරින් එකක් තෝරගන්නකොට හොඳ බ්‍රෑන්ඩ් එක කලරින් එකක් තෝරගන්න අමතක කරන්න එපා. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ කේක් එකක් හදනකොට අවශ්‍ය වෙන මූලික බඩු ටික. ඉතින් මෙතන තියෙන හැම උපකරණයක්ම අපිට කේක් එක හදද්දී අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වුණාට මෙතන තියෙන සමහරක් භාණ්ඩ අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති කොහොමද කේක් එකක් හදා ගන්නකොට අපිට අවශ්‍ය වෙන බඩු මොනවද, අපි බඩුවක් තෝරගන්නේ කොහොමද කියලා ඔයාලට තේරෙන්නේ නැති. ඉතින් මගෙන් මොකක් හරි වැරද්දක් වුණා නම්, අතපසුවීමක් වුණා නම් සමා වෙන්න. ඉතින් ඔයාලට මගෙන් තවත් මොනවා හරි වැඩිදුර දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න, නැත්නම් මට මෙසේජ් එකක් දාන්න. මගේ නම්බර් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්න. ඔයාලට ගැටලුවක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන් මට කතා කරන්න. මම ඔයාලට උදව් කරන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. Thank you for watching. Bye.